ඉන්නකෝ ක්‍රිකට්. පස්සේ කමු. ස්කේටිං වලට යමු. හොඳයි, දැන් අපි ආරාධනා කරන්නේ ටේලර් ෆ්‍රිකල්ට. ටේලර්, ඔබට සුබ උපන්දිනයක් වේවා. කවුද ඒ? එයාගේ නම හෝලි හිල්ස්. මෙහෙට ආවේ ළඟදි. කීයේ පන්තියේද ඉන්නේ? හතේ. එයා හොඳ සොකර් ප්ලේයර් කෙනෙක්. වෘත්තීය මට්ටමේ මොඩලින් කරලා තියෙනවා. හයේ ඉඳිද්දි පන්තියේ ලීඩර්. තාත්තට ලොකු උසස් වීමක් ලැබිලා තමයි ඒගොල්ලෝ මෙහෙට ආවේ. ඒගොල්ලන්ගේ වාහනේ හයිබ්‍රිඩ් SUV එකක්. පදිංචිලා ඉන්නේ ටවුන් එකෙන් උතුරු පැත්තේ පාක් එක ගාව තියෙන පාරේ. මං Google එකට ගිහිල්ලා බැලුවා. ඇත්තම කියනවා නම් එයා හරිම ලස්සනයි නේද? ඒකට නම් ඔයාට සබ්මැරින් එකක් දෙන්න වටිනවා. මට හිතෙන්නේ එයා මෙහෙ පොපියුලර් වෙයි.